දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 596 වැනි ටෙලිවැකිය එල්පිටිය පළාත් පාලන මැතිවරණයේ අවසන් වුණා නේද සාම්ප්‍රදායික ඡන්දදායකයා අද වෙනස් වෙමින් තිබෙනවා සබිකීන් 30 දෙනෙකුගෙන් 15 දෙනෙකුම ජාතික ජනබලවේගෙන් සර්ලොම කිව්වොත් මාලිමාවට නේද ආ සබිකීන් 30 දෙනාගෙන් 15 දෙනෙක්ම ජාතික ජනබලවේගයට මේ ජනපතිපත් වෙලා තාම දවස් 34යි එයිට සහයට ඉන්නේ අගමැතිනි හරිනි ඇමති විජිත හේරතුයි පමණමයි නේද අවුරුදු 76ක් කාබාසිනිය කළ රටක් දවස් 34කින් 35කින් හදන්න පුළුවන් කියලා කවුරු හරි හිතාගෙන ඉන්නවා නම් ආන් යාව එක්කගෙන ගිහිල්ලා මොලය තියනවාද කියලා හරිද ඒ කියන්නේ මොලේ ඇත්තටම තියනවාද කියලා පරීක්ෂා කරලා බලන්න ඈ මේ දවස් 34ට මේ සියලු දෙනාම මහා පිරිවර යාන වාහන පෙළපාලි නතර කළා නේද වෙනදට යාන වාහන විතරක් අර ජනපති පස්සේ අගමැති පස්සේ 20 30 40 ගියා දැන් ආන් ඒ නාස්තිකාර සෙල්ලම නැහැ කෝකියෝ 16 15 20 තියාගෙන ආ ලෝකේ ගණන්ම ආහාර වලින් සැතපුණු යුගය අවසන් වෙමින් තිබෙනවා. හොඳේ ඒකනේ මේ 35 වෙනි වාරයටත් විතර පෙරදිලා ගෙදර ගිහිල්ලා අය අපියෝ ගේන්න අපිට අනේ අද්දකින් එමටයි කිය නේද? අපිට අද්දකින් එමටයි කිය ඔය අඬාඩා ඉන්නේ නේද? ආ සැප නැතිවුණු දුක. හොඳේ ජනපති අගමැතිනිය සහ ඇමති විජිත විතරක් නෙවෙයි අලුතින් පත්කල ආණ්ඩුකාරවරුන්ට පවා අනවශ්‍ය වියදම් තහනම් අනවශ්‍ය වියදම් තහනම් බොරු සෝබන වියදම් තහනම් කවුරුන් හෝ ඒ ජාතියේ සෙල්ලමක් දාන්නට හදනවා නම් අපට කියන්න අපි අනිවාර්යෙන්ම ලියනවා මේ රට ආයේ ආපස්සට ඇදගෙන යන්න දෙන්න බෑ. ඔව් මේ රට ආයේ ආපස්සට ඇදගෙන යන්න දෙන්න බෑ. එළඹෙන මහ මැතිවරණයේදී බහුතරයක් දීලා මේ ගමන ශක්තිමත් කළ යුතුමයි නේද? දැම්ම හොරු බය වෙලා. BMW කතාවට එක්කයෙක් දැන් අත්අඩංගුවේ. ආ අරක්කු බදු එහෙම මගහැරපුවා එළියට ආවහම වැඩේ හරියටම හරි. හොඳේ මොකද ජනතාව විශ්වාස කරනවා ඉතිහාසයේ පළමු වතාවට මේ බලය දුන්නේ අදූෂිත හොර මැර වංචාව නැති පිරිසකට කියලා. ජනතාව විශ්වාස කරනවා මේ පිරිස අදූෂිතයි හොරුන් නෙවෙයි කියලා. ජනතාව විශ්වාස කරනවා මේ ආණ්ඩුව හොරුන් එක්ක ඩීල් දාන එකක් නෑ කියලා. හැබැයි ජනතාව තවදුරටත් ඉතා වැදගත් කරුණක් තේරුම් ගත යුතුමයි. ඔව් ජනතාව ඉතාම වැදගත් කරුණක් තේරුම් ගත යුතුයි. ඒ තමයි එළඹෙන මහ මැතිවරණයේදී ජනපති අනුරව හොලවන්න බැරි වෙන්න. ජනපති අනුරව හොලවන්න බැරි වෙන්න ශක්තිමත් පාර්ලිමේන්තුවක් හදලා දෙන එක. දැන් අවශ්‍ය ශක්තිමත් බලගතු ආණ්ඩුවක්. එහෙම නැතුව විපක්ෂයක් එහෙම නෙමෙයි. හොඳේ විපක්ෂයක් එහෙම නෙවෙයි. මේක මතක තියාගන්නකෝ විපක්ෂයට නටවන්න පුළුවන්, වටන්න පුළුවන්, නලදතක් වගේ බලයක් දීලා වැඩක් නැහැ. එහෙමනම් මේ රට ආයිදුවන්නේ නැහැ. මොකද දැනටමත් ඔය මේ CC කඩ කැඩලා ගිහිල්ලා ඉන්න සෙට් එක අන්තිමට පාර්ලිමේන්තුවේදී ආයේ සන්ධානගත වෙනවා ෂුවර්. හොඳේ මොකද මේ අය එක පැලැන්තියක්. යාන වාහන මැතිඇමති වරප්‍රසාද විශ්‍රාම වැටුප් ආ ඕන් ඕවා වෙනුවෙන් අනිවාර්යෙන්ම පාර්ලිමේන්තුවේදී එකතු වෙනවාමයි. හොඳේ රට කරන්ට දෙන්නේ නැහැ. ඒකට හොඳම උදාහරණේ මෙන්න මේ උන්දා. හරිද? බලන්නකො මෙන්න මේ උන්දා කියන කතාව. මේ උන්දා මේ පාර පාර්ලිමේන්තු මැතිවරණේ දිනනවා තියා. ඒ අහලගම් හතකටවත් ඉඳීවිද කියලා කවුරුත් තාම දන්නේ නැහැ. නමුත් මහ මැතිවරණයෙන් පස්සේ පුළුවන් නම් අයවැය දිනලා පෙන්නන්නලු. කාටද මේ අභියෝග කරන්නේ? අනුර කුමාර දිසානායකට. මහ මැතිවරණයෙන් පස්සේ පුළුවන් නම් අයවැය දිනලා පෙන්නන්නලු. හරිද? අයවැය පරද්දනවලු. ඒ කියන්නේ මේ උන්දගේ එකම පැතුම පුදපු ගමන් කාපියකා කියලා ආණ්ඩුව වට්ටන එක නේද? අහලා බලන්න මේ කින්ස් මෑන්ගේ කතාව. මම අභියෝග කරනවා නොවැම්බර් මාසේ මැතිවරණයෙන් පස්සේ මේ රටේ අයවැය එනවා 2025ට මුදල් වෙන් කරගන්න. පුළුවන්
නම් අලුත් පාර්ලිමේන්තුවේ අයවැය සම්මත කරගන්න පුළුවන් නම් මේක කරලා පෙන්වන්න කියලා මම අභියෝග කරනවා. දැන් ඔබට තේරෙනවද මේ එළඹෙන මහමැතිවරණයේදී පොදු සක්‍රීය පුරවැසියන් වන ඔබත් මාත් හමු ඇති අභියෝගේ ඈ බරපතල අභියෝගයක්. ඔව් ප්‍රධාන අභියෝග මොනවද? මැති ඇමති වරප්‍රසාද අපට නැති දේවල් උන්දලාගේ සැපවත් ජීවිතවලට අයිති වෙන්න විදියක් නැහැ. එහෙනම් ඒ ටික අනිවාර්යයෙන්ම මොකද කරන්න ඕනේ? නැති කළ යුතුමයි. ඊළඟට විශ්‍රාමික ජනාධිපතිලට මාලිගා යාන වාහන නේද කෝකියෝ 15,000 ඈ මේවා නැති කළ යුතු නැද්ද? මේවා නැති කළ යුතුයි නේද? ඔව් නැති කළ යුතුමයි. අපට රජේ රෝහල් වල වතුර විදිනකොට මේ නඩය අපේ ධනෙන්ම රටේ ධනෙන්ම සිංගප්පූරු බෙහෙත් ගන්න යනවා නේද? නතර කළ යුතුද නැද්ද? නතර කළ යුතුමයි. අපේ දරුවන්ට තුන් වේල කන්ට කිරිපිටි ටික ගන්න විදිහක් නැහැ. දරුවන් මන්ද පෝෂණයෙන් පෙළෙනවා. උන්දලගේ දරුවන් පාසල් නිවාඩුවට යන්නෙත් කොහෙද? සිංගප්පූරු. ඈ මේ ධනිය මංකොල්ල කෑම නතර කළ යුතුද නැද්ද? නතර කළ යුතුමයි. දවසකට ලක්ෂ ගාණක් පොදු මගී ප්‍රවාහනේ දහ දුක් විඳිද්දී එක මිනිහෙකුට අති සුකෝභෝගී වාහන 20-30 පස්සෙන් යන මොන පිස්සු රටක්ද නේද? ඈ නතර කළ යුතුද නැද්ද? නතර කළ යුතුයි. මේ ජනතාවගේ ධනයෙන් සුරසැප විඳින්න එන සියලු දෙනාවම මේ පාර ඕ මේ පාර සිලින්ඩරයක ගැට ගහලා උඩාරින්ට ඕනේ. බැලුම උඩෑරිය වගේ. හරිය මේ සඳහා ඇති හොඳම අවස්ථාව ලබන 14 වෙනිදා එළඹෙනවා. ඔබේ අසල්වැසියව වෙනස් කරන්න සාම්ප්‍රදායික කොළ නිල් කුරහන් තොප්පි සාටක ගලවන්ට කියන්න. මේතාක් අවුරුදු 5-5 හොරාකාපු නඩේ නෂ්ටාවශේෂ තාම ඔබේ ගම්බල කැරකෙනවා. මතක තියාගන්න, ඔබේ ගම්බල කැරකෙනවා. ඇත්තටම මේ රට කෑවේ හැල කිඹුල්ලුයි ගැට කිඹුල්ලුයි. මේ කිඹුල්ලු වර්ග දෙක තමයි ලංකාවේ ඉන්නවා කියලා විශ්වාස කරන්නේ. මේ කිඹුලු වර්ග දෙකම රට කිරිමැටි ගුලියක් කරලා ගිලපු කතාව ආයේ නිතර නිතර මතක් කළ යුතුව නෑ නේද? මේ තාක් අවුරුදු 5-5 හොරාකාපු නඩේ නෂ්ටාවශේෂ තාම ඔබේ ගම්වල කැරකෙනවා. හොඳේ 80-90 විතර සොකැමැත්තෙන් ගැට කිඹුල්ලුයි හැල කිඹුල්ලුයි දියවන්නාවෙන් එගොඩ වෙලා කැලෑ වැදුණු බව ඇත්ත. ඒ වුණාට දියවන්නාවේ කිඹුලෝ නැති වෙන්නේ නෑ. හොඳේ දැන් සමහර ගැට කිඹුල්ලුයි හැල කිඹුල්ලුයි කඳුළු හලාගෙන හැල ගැට කඳුළු හලාගෙන මේ මෙහෙම කියනවා, ශක්තිමත් විපක්ෂයක් ඕනේ, එඩිතර අභීත වීරෝදාර අවංක විපක්ෂයක් ඕනේ, හරිද? අපිව යවන්ට කියලා. ශක්තිමත් එඩිතර විපක්ෂයකට ප්‍රථම ශක්තිමත් ආණ්ඩුවක් ඕනේනේ. ශක්තිමත් ආණ්ඩුවක් ඕනේ ආන් ඒකට පෙළ ගැහෙන්න. අනික මේ කඳුළු සලන ගැට කිඹුල්ලුයි හැල කිඹුල්ලුයි ඔය පහුගිය කාලේ කිරිමැටි වගේ මේ රට ගිල්ල සෙට් එකේම අලුත් වර්ෂන් එකක් විතරයි. හොඳේ, ඔව් ඒගොල්ලෝ පොඩි අලුත් වර්ෂන් එකක්. ඔව් මේ ගැට වුණත් හැල වුණත් කිඹුලා කිඹුලාමයි. හරියේ මේ අය එන්න හදන්නේ කිරිමැටි වගේ ආයේ මේ රටේ ඉතිරි ටිකත් ගිලලා දාන්න කියලා. මතක් කරමින් ඕන් ටෙලිවැකිය අවසන් කරනවා.